ඉතින් කොහොමද ඔයාලට? ඔයාලටත් තාම බ්ලැන්කට් ඕඩර් එකක් දාගන්න බැරි වුණාද? මේ පේනවනේ ඊයේ දවසේ ලැබුණු ඕඩර්ස් විතරයි මේකේ තියෙන්නේ. අපි මේ විදිහට හැමදාම ඩේලි මේ කෝරියර් සර්විස් එකට ගිහින් ඕඩර්ස් බාර දෙනවා. මේ තියෙන්නේ ඉරිදා දවසේ මෙතෙක් වෙනකන් ලැබුණු ඕඩර්ස් ප්‍රමාණය. මේ දවසක මේ හැම එකකම තියෙනවා බ්ලැන්කට්ස් යනවා, සරොන් යනවා, නයිට් ඩ්‍රෙස් ඇන්ඩ් ෂෝට් යනවා. ඒ වගේම චූටි දුවලගේ වෙලොන් ෆ්‍රොක් එකත් යනවා. මේ දවස්වල යන්නේ අපේ අයිටම්ස් මේ ටික තමයි යන්නේ. කියන්න ඕනේ පේනවනේ මෙන්න මේ විදියට ලස්සන පැක් කරලා ඔයාලට එවනවා. මේ පැකින් එකක තියෙන තුනේ පැක් එකක් මේ. මේ විදියට ලස්සන පැක් කරලා එවනවා. මෙන්න මේක යනවා හයේ පැක් එකක්. තුනේ පැක් එකක් විදියට ගන්නත් පුළුවන්, නැත්නම් හයේ පැක් එකක් විදියට ගන්නත් පුළුවන්. තව දෙයක් කියන්න ඕන, බිස්නස් කරන ඔයාලට බ්ලැන්කට් ගන්න පුළුවන්. පේනවනේ උස්සන්නත් බෑ බරයි. මේකේ තියෙනවා 12. 12ක් ගන්නෙ තොග මිල විදියට විශේෂ ප්‍රයිස් එකකට අපි ඔයාලට දෙනවා. ඒ ගැන දැනගන්න මට කෝල් එකක් ගන්න. හැබැයි කෑෂ් ඩිපොසිට් කරලා විතරයි තොග දෙන්නේ. මොකද කෑෂ් ඔන් ඩෙලිවරි එවන්න ගියොත් ලොකු මේ කූරියර් චාර්ජ් එකක් යන හින්දා. පෝස්ට් ඔෆිස් එක හරහා අඩු කූරියර් චාර්ජ් එකකින් මං දෙනවා විශේෂ මිලකට. පේනවනේ මේ සමහර කස්ටමර්ස්ලා ඕඩර්ස් දාගන්න බැරි වුණා, කලර්ස් ඉවර වුණා. සමහර කස්ටමර්ස්ලා තියෙන කලර්ස් වලින් ලස්සනට ඕඩර් එක දාගත්තා. තව දෙයක් කියන්න ඕන, මේ වීඩියෝ එක ගේන හේතුව ගත්ත කස්ටමර්ස්ලාත් අනේ ආයේ අපිට තව ඕනි කියලා මේ ඉල්ලනවා. බේරිල්ලක් නෑ මේ බ්ලැන්කට්ස් වලින්. ඒ හින්දා හිතුවා තව බේල් දෙක තුනක්ම අපි රීස්ටොක් කරන්න. තව දවස් දෙක තුනක් වෙනකොට, ඔව් අනිද්දා විතර වෙනකොට ආයෙම බ්ලැන්කට් බේල් එනවා. ඒ ගැනත් මං කළා මේ කලර්ස්ම නොවුනොත් ඉතින් අලුත් කලර්ස් වුණොත් ඉතින් ආයෙම මං වීඩියෝ එකක් කරනවා. දැන්ට දැනගන්න මං කියන්න වීඩියෝ එකකින් මෙන්න මේ වගේ ලොකු සයිස් එකක් එන්නේ හොඳේ. ලස්සනයි. අනේ කාටුන් ඩිසයින්ස් නම් ඉල්ලලම මේ වෙන්න එපා. හැමෝටම එක ගානේ පුළුවන් තරම් මං බෙදලා දුන්නා. බ්ලැන්කට් බේල් එකේ 100ක් එනවා නම් කාටුන් ඩිසයින්ස් 10ක්වත් එන්නේ නැහැ. ඒක තේරුම් ගන්න තියෙන නම් මං හංගන් ඉන්නේ නැහැ, හැමෝටම දෙනවා. මෙන්න මේ වගේ ලස්සන ඒවායින් 10ක් වගේ තමා තියෙන්නේ. එක වෙන බෙදලා දෙනවා. මේ කාටුන් ඩිසයින්ස්ම බේල් එකක් ආවොත් හැමෝටම දෙනවා ඒ වගේ. පේනවනේ ලස්සන මෙන්න මේ වගේ ලොකු සයිස් එකක්. 90යි 90 සයිස්. 80 90ක් කියලා බලන්න 90 90 සයිස්. 90 අපි මේක හැම එකම චෙක් කරනවා. හැම එකකම තිබුණ 90 90 සයිස්. ඒ කියන්නේ හයයි හයේ ත්‍රිබල් ඇඳට දාන්න පුළුවන්. හයයි පහට හොඳට යට කරලා දාන්න පුළුවන්. හයයි හයට මේ යට කරන්න පුළුවන් ඇති සමහර විට මගේ බෙඩ් එක හයයි පහ. ඒ හින්දා මට සියයට සීයක් කියන්න බෑ. හයයි හයට හොඳට දාන්න පුළුවන් දිග ඇරලා. මේ ලොකුයි. පේනවනේ ගත්ත කස්ටමර්ස්ලා කියනවා ලොකුයි දාන්න පුළුවන් හයයි හයේ ඉඳලා දාන්න පුළුවන් කියලා. ඒ හින්දා මං බය නැතුව රෙකමන්ඩ් කරනවා හයයි හයටත් දාන්න පුළුවන් කියලා. මේ වගේ ලස්සන කලර්ස් වලින් එනවා. ඒ වගේම මේ විදිහට හොඳට මහලා තියෙනවා. තව දෙයක් මේව හෝදන්න අමාරු නැහැ. හරි ලේසි හෝදලා වේල ගන්න. මේ මොකද ලොකු බරක් නෑ. සාමාන්‍ය බරක් තියෙනවා. තුනිත් නෑ. ලොකු ඝනකමක් ඇත්තෙත් නෑ. මේ පේනවනේ මධ්‍යස්ථ ඝනකමකින් තියෙන්නේ. ඒ හින්දා නිතර නිතර හෝද හෝද පාවිච්චි කරන්න පුළුවන්. ලස්සනට ඇඳට එලන්න පුළුවන්. ඒ වගේම පෙරවන්න පුළුවන්. සමහර කස්ටමර්ස්ලා එක එක සෝෆා වලටත් ගන්න කතාවක් මට කිව්වා. කැමති ඕනෙම විදියකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. කලර්ස් නම් දැන් ඉවර වෙලා තියෙන කලර්ස් ටිකෙන් මම ඔයාලට පෙන්නන්නම්. මේ ලස්සනම කලර්ස් ටිකක් දිග අරින්නත් බෑ, පේනවනේ සයිස් එක. මේ බ්ලැන්කට් තුනක්ම 2350යි ඩෙලිවරි ෆ්‍රී. බ්ලැන්කට් තුනම 2350යි ඩෙලිවරි ෆ්‍රී. මේක පොඩි සයිස් නෙමෙයි ලොකු සයිස් පේනවනේ. හයයි හයේ ට්‍රිබල් ඇඳට දාන්න පුළුවන් ලොකු සයිස් එකක්. හේදුවට පාට යන්නේ නෑ, වූල් පිපෙන්නේ නෑ, කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මම චූටි බබාලා ඉන්න හින්දා අපිට නිතරම මේ හෝද හෝද පාවිච්චි කරනවා. කිසි කරදරයක් නෑ, හෝදලා වේල ගන්න. තියෙන කලර්ස් ටිකෙන් පෙන්නන් යන්න. දැන්ට තියෙන මේ කලර්ස් ටික ඔයාලට මේ ඕඩර් එකක් දාගන්න ඕනි නම් මේ කලර්ස් වලින් දාගන්න, නැත්නම් තව කලර්ස් හෙට අනිද්දා වෙද්දි රීස්ටෝක් වෙනවා. මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනම් මට WhatsApp වලට මැසේජ් එකක් දාන්න. මේ සමහර කස්ටමර්ස්ලා තේරෙන්නේ නැති කතාවක් කිව්වා මේ කොහොමද අපි WhatsApp එන්නේ කියලා. මං ලින්ක් එක පහළින් දාලා තියන්නම්. ලින්ක් එක හරහා එන්න. නැත්තම් නොතේරෙනවා නම් ඕඩර් එකක් දාන්න ඕන මට කෝල් එකක් දෙන්න. කොච්චර බිසි වුණත් මං ෆෝන් එක ආන්සර් කරලා ඕඩර්ස් බාර ගන්නවා. තව අය අහනවා ඔයාලා ගාව මොනවද තව තියෙන්නේ කියලා. අපි කරනවා ඉන්දියන් බතික් සරුන් එක. ගොඩක් ක්වොලිටි ලස්සනයි. මේක අර මේ හැමෝටම කියන්න ඕන හොඳම බතික් එකක්. මොකද මේ අද ඊයේ කරන එකක් නෙමෙයි. අවුරුදු ගාණක් තිස්සේ කරනවා. ඒ හින්දා හොඳට මේ සැලූන් එක ගැන මට රෙකමන්ඩ් කරලම කියන්න පුළුවන්. වෙනම සැලූන් වීඩියෝ එකක් කරලා ඇති. ගත්ත කස්ටමර් කෙනෙකුත් දාලා ඇති කස්ටමර් ෆීඩ්බැක් බලන්න, එතකොට තේරේවි. තව දෙයක් කියන්න ඕනේ. හැම අයිටම් එකකම මේ බ්ලැන්කට්, සරෝන්, නයිට් ඩ්‍රෙස්, ෂෝට්, වෙලවන ෆ්‍රොක් එක හැම අයිටම් එකක් ගැනම විස්තර වෙන වෙනම කමෙන්ට්ස් ලැබුණු කමෙන්ට්ස් මගේ පේජ් එකේ දාලා තියෙනවා ලැබුණු කමෙන්ට්ස්. ඔයාලට හැම ඒ කමෙන්ට්ස් වලින් බලන්න පුළුවන් පේජ් එකට ගියාට පස්සේ පේජ් එකෙන් බලලම ඕඩර්ස් දාන්න. හේතුවට පාට යන්නේ නෑ. ගොඩක් ක්වොලිටි 100%ක් කොටන්. ඉන්දියන් බතික් සරෝන් එකක් 100%ක් කොටන්. මේ තුනී නෑ. සාමාන්‍ය ඝනකමක් තියෙන මේ විනිවිද පේන්නේ නැති මේ හොඳ මේ කොටන් සරෝන් එකක්. පේනවනේ. සරෝන් එක ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම මේ බලාගන්න තමයි තියෙන්නේ. හොඳට ෆිනිෂින් එක කරලා තියෙනවා. පේනවනේ හොඳට මහලා තියෙනවා. ලස්සන කලර්ස් මේ ඩිසයින්ස් එකෙන් ගන්න ඕන නම් මේකෙන් ගන්න පුළුවන්. ඊළඟට ගොඩක් මේ ඕඩර්ස් එනවා මේ කලර් එක. පේනවනේ. ලස්සනයි. මේකේ කලර්ස් ගන්නක් තියෙනවා. මේ කලර් එක ඩාර්ක් ග්‍රීන්, ඊට පස්සේ ලස්සනයි. ඇඳම ඇත්තටම ලස්සනයි. මං අපේ හස්බන්ඩ් හරි කියලා ලස්සන වීඩියෝ එකක් කරලා එවන්නම් මේ සරොන් ගැන වෙනම වීඩියෝ එකක්. එතකොට බලා ගන්න පුළුවන් ඇඳහම ලස්සන කොහොමද කියලා. ඔයාලට කැමති විදිහට කලර්ස් ගන්න පුළුවන්. කියන්න ඕනේ සරොනුත් බිස්නස් එකක් කරන ගන්න ඕනේ නම් වෙනම ප්‍රයිස් එකක් දෙනවා. ඒක ගොඩක් හිතන්න බැරි ලොකු මේ විශේෂ දීමනාවක් එක දෙනවා මේ සරොන් එකත්. මේ වෙනම කෝල්ස් හරි ගන්න බිස්නස් කරන අය අපි එතකොට ඇරේන්ජ් කරලා දෙන්නම් ප්‍රයිස් එක. ලස්සන කලර්ස් තියෙනවා. ඔයාලට කැමති විදිහට අපි හිතමු බිස්නස් කරන අයට මට මේ පාටින් ඕන කිව්වොත් අපි එහෙම දෙනවා. අපි කැමති වෙලා හරියන්නේ නෑනේ. ඔයාලා කැමති කලර්ස් ඕනේ අපි එවන්න. ඒ හින්දා ඕනම අයිටම් එකක් මේ සිලෙක්ට් කරන්න මම චාන්ස් එක දීලා තියෙනවා. ගොඩක් ක්වොලිටි ලස්සනයි. ආයේ මේ ගැන විස්තර කරන්න ඕනි නැහැනේ. ඊළඟට තියෙනවා චූටි තුවලක වෙනවන ෆ්‍රොක් එක. මේකත් මේ දවස්වල යන මේ අයිටම් එක. මේක වෙලෝන කම්පැනියෙන් එන මේ ෆ්‍රොක් එක. වෙලෝන ගැන ආයේ අපි අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ගොඩක් ක්වොලිටි බ්‍රෑන්ඩඩ් ක්වොලිටි එකක්. පේනවනේ වෙලෝන ටැග් එක. මේ සේරම තියෙනවා. මාස 6 ඉඳන් අවුරුදු දෙක දෙකහමාර වෙනකම් බබාලට සයිස් අනුව ඇවිල්ලා තියෙනවා මේ වෙලෝන ෆ්‍රොක් එක. සමහර විට අපි හිතමුකෝ මේ බ්ලැන්කට්ස් එක වෙලෝන් ෆ්‍රොක් ගන්න පුළුවන්. සරවුන් එක ගන්න පුළුවන්. එහෙම කවලමේ අයිටම්ස් ගන්න පුළුවන් කැමති විදියට. එතකොට තවත් ඩිස්කවුන්ට්ස් වැටෙනවා. මේ හරි ලේසි පහසු එකම පැක් එකේ ගෙන්න ගන්න පුළුවන්. කලර්ස් ටිකක් පෙන්නන්නම්. ඔයාලට කැමති කලර්ස් සිලෙක්ට් කරගන්න පුළුවන්. ලස්සනයි ඇත්තටම. ඒ වගේම ගොඩක් ක්වොලිටි. අය වෙලෝන ගැන මේ කියන්න ඕනේ නෑනේ. ඊළඟට යන එකක් තමා අපේ නයිට් ඩ්‍රෙස් එක. පේනවනේ හරිම ලස්සනයි. ඒ වගේම මැටීරියල් එක මාර සනීපයි, ඇඟට ඇඳන් ඉන්න හරි පහසුයි. මොකද මමත් අඳින හින්දා දන්නවා පුදුම සනීපයක් තියෙන ඇඳහම. අතට ගත්තාම තේරෙනවා කොච්චර සොෆ්ට්ද කියලා. ගත්ත කස්ටමර් ෆීඩ්බැක් ඉතින් ඒවා හැම වෙලේම මං කියන්නේ ඒකයි. මම කියනට වඩා ගත්ත කස්ටමර් ෆීඩ්බැක් බැලුවහම තේරෙවි අපේ ඇඳුම් කොච්චර ක්වොලිටිද කියලා. මං කිසිම ක්වොලිටි නැති අයිටම් එකක් කරන්නේ නෑ. ක්වොලිටි අයිටම් විතරයි කරන්නේ. ඒකයි මේ වගේ පොඩි කාලයක් තුළ මං මේ වගේ මේ ඉස්සරහට ගමනක් යන්නේ ක්වොලිටි ඇඳුම්ම මේ ඔයාලට දෙන හින්දා. ලස්සන කලර්ස් වලින් ගන්න පුළුවන්. මම මේ ටිකයි කලර්ස් පෙන්නන්නේ. මේ ගාන ලස්සනයි. මේක සිංගල් ජර්සි මැටීරියල් එක. හේතුවට පාට යන්නේ නෑ, කොට වෙන්නේ නෑ, චරස් ගාලා ඉරෙන්නේ නැහැ. කල් පැවැත්ම වැඩි. ඇඳහම පුදුම සනීපයක් තියෙන රස්නේ කාලේ වුණත් බය නැතුව අඳින්න පුළුවන්. ලස්සන කලර්ස් වලින් තියෙනවා. ඔයාලට කැමති කලර්ස් වලින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඒකෙන්ම ඇවිල්ලා තියෙනවා මේ ෂෝට් එක, අඟල් 20 ෂෝට් එක. මේක උස අඟල් 20ක් තියෙනවා. සාමාන්‍ය උස කෙනෙක්ගෙන් දන හිස ගාවට වුණත් අඳින්න පුළුවන් ෂෝට් එකක්. මේ හැම අයිටම් එකකටම අපි ඔෆර්ස් දීලා තියෙනවා. ඔයාලා දැන් අපි හිතමු ෂෝට් පැක් එකක් ඕන නම් ෂෝට් හතරම 1850යි ඩෙලිවරි ෆ්‍රී. නයිට් ඩ්‍රෙස් ඕන නම් නයිට් ඩ්‍රෙස් තුනම 2000යි ඩෙලිවරි ෆ්‍රී. බ්ලැන්කට් තුනක් ඕන නම් බ්ලැන්කට් තුනම 2350යි ඩෙලිවරි ෆ්‍රී. සරොන් දෙකක් ගන්න ඕන නම් සරොන් දෙකක් 2150යි ඩෙලිවරි ෆ්‍රී. මේ විදිහට වෙන වෙනම අයිටම්ස් ගන්නත් පුළුවන්, එකට ගන්නත් පුළුවන්. බිස්නස් කරන අයට වෙනම මේ විශේෂ මිලක් තියෙනවා. වැඩි විස්තර දැනගන්න 076 02 36 308.. මං ආයෙම නම්බර් එක කියන්නම්. 076 02 36 308. WhatsApp message එකක් දාන්න නැත්නම් කෝල් එකක් ගන්න. අපි ඉන්නේ ගාල්ල ගින්තොට. හැමෝම අහනවා අනේ නංගි ඔයා කොහෙද ඉන්නේ? එන්න පුළුවන්ද මෙහෙම? ඕනෙම කෙනෙක් එන්න ඇවිල්ලා බලලා වුණත් ගන්න පුළුවන් නැත්නම් ගාල්ල අවට ඉන්න කෙනෙක් නම් කියන්න. සපෝට් එකක් දෙන්නම්. එහෙම අයට දෙනවා. බිස්නස් කරන අයට වෙනම එනවා. ඕනම මේ විදියට අපි උදව් කරනවා. බිස්නස් ගැන දන්නේ නැත්නම් කියන්නේ මොන හරි දෙයක් දැනගන්න ඕනි නම් කොහොමද හෝල්සේල් කරන්නේ බිස්නස් කරන්නේ එහෙම උපදෙස් ගන්න අයත් ඉන්නවා. මමත් දන්න තරමින් හැමෝටම උදව් කරනවා, හැමෝටම කියලා දෙනවා. ඉතින් ඕඩර් එකක් දාගන්න මේ පැත්තට එන්න අපි SNS Fashion Galle..